ආයුබෝවන් මුලින්ම මම සුදුවන් දෙනවා දේශාල් මෙල්ටයි සුරංගි නංගිටයි මට කරපු මේ ආරාධනාවට මම හිතනවා ලාංකිකෙක් වශයෙන් ඔය මේ අද මේ පටන් ගත්තේ ඉතාමත් ලොකු ගමනක් කියලා. මොකද හේතුව ගොඩාක් මානසි වෙන ගොඩාක්ම ජීවිතේ අරගල කරන අපේ ශ්‍රී ලාංකික ජනතාවට මේ වගේ අවස්ථාවක් මම හිතන්නේ ගොඩාක්ම අවශ්‍ය දෙයක් අද. ඉතින් ඒක මම හිතන්නේ අලුත්ම නිර්මාණයක් කරලා සුරංගනන්ගේ දේශාල් මල්ලි මේ පටන් ගත්ත ගමන මම හිතන්නේ පොඩි ගමනක් නෙවෙයි තා ලොකු ගමනක්. සුරංගනන් කිව්වාගේ 1000කට වඩා කට්ටිය ඇවිල්ලා මේකට රෙජිස්ටර් වෙන්න නැති හේතුවක් ඇති. ඒ හේතුව තමයි මම දකින්නේ අපි ගොඩක් ආදරය කරන මේ ඩුබායි නගරය, අබුඩාබි නගරය අපේ මේ රට. ඒකේ ගොඩක් කට්ටිය ඇවිදින්නේ පොඩි කාලයක් ඉන්න නෙවෙයි. හැමදාම ඉන්නයි. ඒ පරිසරයක් තියෙන රටක මේ රට. එතකොට මේ වගේ ප්ලැට්ෆෝම් එකක් අපි හැදුවොත් අපිට පුළුවන් වෙයි ඒගොල්ලෝගේ දක්ෂතා ලංකාවේ කරන්න බැරි දෙච්ච දේවල්. ලංකාවේ අවස්ථාවක් නොතිබිච්ච දේවල්. ඒගොල්ලෝ පෙන්ලා ඒගොල්ලෝගේ දක්ෂතාව පෙන්ලා ඒ ලංකාවත් එක්ක එකතු වෙලා මම හිතන්නේ ඒක හරිම සුබ පණිවිඩයක් කියලා. මට කියන්න තියෙන්නේ අර සුරංගනන් කිව්වා වගේ මම ඇවිල්ලා තියෙන්නේ සේවයක් කරන අපේ හැම මිනිස්සුන්ටම. මට ඕන අපි ඔක්කොම එකමුතු වෙන්න ජාතියක් වශයෙන්. ඒක දැන් වේගෙන යනවා. අපි ගොඩාක් හරි සංවිධානාත්මකව තමයි ඒ ගමන යන්නේ මම. ඒකට ඕගොල්ලෝගේ ගොඩාක්ම උපකාරය සහයෝගය බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතනවා මේ ලබන මාස 2-3 ඇතුළත මේ තරඟය ඉතාමත් උණුසුම් වෙලා මට හිතෙනවා මේ 1000ක් ඇප්ලිකේෂන් ලැබිච්ච මේ ඩුබායි සිංගින් ස්ටාර් එක ඉතාමත්ම ලොකු ලෝකේ හැමෝම කතා කරන ඉවෙන්ට් එකක් වෙයි කියලා. ඊට අමතරව මම හිතන්නේ තවත් අපේ ලාංකිකයන් ටැලන්ට්ස් තියෙනවා. ලෝකේ දක්ෂ මිනිස්සු ගැන මම හිතුවොත් මම ලෝකේ ගියපු කෙනෙක් වශයෙන් මම දකින්නේ ලංකාව තරම් දක්ෂ මිනිස්සු ඉන්න ලෝකයක්. අපේ තමයි දක්ෂ මිනිස්සු. ඒක ඇත්තටම රිසල්ට් එකක් වෙලා දින මම තාම කියන තේරෙන්නේ නැහැ. අපි එකට යමු. ඉතින් ඒ නිසා ඊට පස්සේ මම හිතන්නේ ඩාන්සින් ස්ටාර් සිංගින් ස්ටාර්ට අමතරව තවත් අත්වැඩද අපි ගොඩාක් අපේ නිර්මාණව අපිට ගේන්න පුළුවන් මේ රටේ ඉඳලා. මම සුරංගනන්ටයි ශර්මාටයි සුබ පතනවා. ඒ වගේමයි මේ ඔමල්ලා නංගිලා ඔක්කොම උදව් කරන මේ හැමෝටම. ඒ නිසා මට කියන්න තියෙන්නේ මගේ දොර ඇරලා තියෙන්නේ ඕන වෙලාවක මම සේවයක් කරන්න ඇවිල්ලා තියෙන්නේ. ඒ සේවය සම්පූර්ණයෙන්ම මම කරනවා කියලා මම පොරොන්දු වෙනවා. ඒ වශයෙන් අවශ්‍ය හැම කාර්යයකටම මම බැඳලා ඉන්නවා. මගේ එම්බසි එක කියන්නේ මහගෙදර ඕනම කෙනෙකුට එන්න පුළුවන් මේ එන්වයරන්මන්ට් එකක් මම හදලා තියෙන්නේ. ඒක තවදුරටත් හදාගෙන යනවා. මම ඇවිල්ලා මාස 5මාරක් වෙනවා. ඒක මම හිතන්නේ ලොකු වැඩක් ඔයගොල්ලෝ දන්නවත් දේවල් ඇති. නොදන්න දේවලුත් ගොඩක් ඇති. ඒ වුණාට මම එක දෙයක් කියන්න කැමතියි. අපි විශාල ගමනක් ගිහිල්ලා තමයි මම මේ උත්සාහය නතර කරන්නේ. අපි ලංකාව වශයෙන් අපි ලක්ෂ 3මාරක් මිනිස්සු ඉන්නවා. 7 වෙනිට වැඩි ප්‍රමාණයක් ජනගහනය රට. මම දකින විදිහට අපේ නම මීට වඩා බබලෙන්න ඕනේ මේ රටේ. අපේ දක්ෂතා අතරයි අපේ තියෙන නම අතරයි මම හිතන්නේ ලොකු ગેප් එකක් තියෙනවා. ඒ ગેප් එක වහන්න මේ වගේ අවස්ථා හොඳට මොහොත දෙයක්. අපි එකතු වෙමු. අපි එකතු වෙලා අපි ලොකු ගමනක් යමු. ඒ වගේමයි මම බලාපොරොත්තු වෙනවා ඊළඟ තියෙන තරඟ වලට ඇවිල්ලා මේක බලන්න. මම බලාපොරොත්තු වෙනවා ඒක සක්සස් වෙන්න කියලා. එතකොට හැම තරඟකාරයෙකුටම මල්ලට දූලට පුතාලට අයිලක්ලට හැමෝටම මම සුබ පතනවා. මම හිතනවා මේක ඊටාම විශාලම ජයග්‍රහණයක් ලැබෙන මේ ප්‍රෝග්‍රෑම් එකක් කියලා ඩුබායි සිංගින් ස්ටාර්. Thank you and good Saranai, Thank you.